අපිට බෑග්‍රවුන්ඩ් එකක් තියෙනවා. දැන් අපි කිටි කියන පූස් පැටිය හොයාගමු. දැනටත් පුංචි ඔයාලා දන්නවා බෑග්‍රවුන්ඩ් එකක් මතට ස්ප්‍රයිට් එකක් ලබා ගන්න විදිහ. මම මගේ පුංචි සමනලය කියන පාඩමේදී කියලා දුන්නා. ඒ පාඩම බැලුවේ නැත්තම් ඒ පාඩමත් බලන්න. බ්ලොක්ස් වල තියෙන ස්ප්‍රයිට්ස් SPRITES ස්ප්‍රයිට්ස් කියන බටන් එක ක්ලික් කරන්න. දැන් make new sprite add කියන බ්ලොක් එක ඩ්‍රැග් කරලා set background බ්ලොක් එකට පහලින් තියෙනවා. අපි දැන් කිටියව හොයාගන්න නම් මේ නිවැරදි ස්ප්‍රයිට් එක තෝරගන්න ඕනේ. මුලින්ම make new sprite බ්ලොක් එකේ තියෙන පුංචි ඊතලේ ක්ලික් කරන්න. දැන් එතන ඉන්න මේ පූස් පැටියා ඒ කියන්නේ අපේ කිටියව තෝරගන්න. දැන් මේ කිටියව අපි වම් පස පහළ කෙළවරින් තියන්න ඕනේ. ඒකට make new sprite බ්ලොක් එක ඉදිරියේ මේ කහපාට කොටුවේ තියෙන පුංචි අයිකන් එක ක්ලික් කරලා මවුස් එක මේ බෑග්‍රවුන්ඩ් එක මතට ගන්න. දැන් අපේ මවුස් එක මූව් කරගෙන මේ වම් පස පහළ කෙළවරට ආවා. දැන් මවුස් එක ක්ලික් කරලා කිටිව වම් පස පහළ කෙළවරින් තියාගන්න. ගොඩක් හොඳයි. ඔයාලා කිටිව බෑග්‍රවුන්ඩ් එකේ තිබ්බා. එහෙනම් දැන් කලින් මං කිටිව හොයාගත්තා වගේ ඔයාලා කිටිට සෙල්ලම් කරන්න බෝලයක් හොයලා ගන්න. ඒ බෝලේ දකුණු කෙළවරේ තියන්න ඕනේ. මුලින්ම ස්ප්‍රයිට්ස් කියන බටන් එක ක්ලික් කරන්න. දැන් make new sprite add කියන බ්ලොක් එක ඩ්‍රැග් කරලා මෙතනින් තියෙනවා. අපි දැන් බෝලයක් තෝරගන්න ඕනේ. make new sprite බ්ලොක් එකේ තියෙන පුංචි ඊතලේ ක්ලික් කරන්න. දැන් මේ බෝලේ තෝරගන්න. දැන් මේ බෝලේ අපි දකුණු පස පහළ කෙළවරේ තියන්න ඕනේ. ඒකට make new sprite බ්ලොක් එක ඉදිරියේ මේ කහපාට කොටුවේ තියෙන පුංචි අයිකන් එක ක්ලික් කරලා මවුස් එක මේ බෑග්‍රවුන්ඩ් එක මතට ගන්න. දැන් අපේ මවුස් එක මූව් කරගෙන මේ දකුණු පස පහළ කෙළවරට ආවා. දැන් මවුස් එක ක්ලික් කරලා බෝලය දකුණු පස පහළ කෙළවරින් තියාගන්න. හරියටම හරි. ඔයාලා දැන් කිටි සහ එයාගේ බෝලය බෑග්‍රවුන්ඩ් එකේ තිබ්බා.